ආයිබෝවන් අපේ යාළුවෝ හැමෝටම අපි අද ඇවිල්ලා ඉන්නේ මහවැලි ගඟට. අද අපි නිකන් පික්නික් එකක් වගේ තමයි පොඩ්ඩක් ආවේ. එන ගමන් මාළු ටිකකුත් හම්බුණා. ගඟෙන් ගත්ත පාරයිනෙන් ගත්ත මාළු ටිකක්. අපි අද හදමු පොඩි මාළු ඩෙවල් එකක්. මාළු ටික ගත්තා හොඳට කපා ගත්තා. අපි එක මේ එතනින්ම පාරයිනෙන්ම කපා ගත්තා. හොඳට හොදලා ක්ලීන් කරලා තියෙන්නේ. මේක පොඩ්ඩක් අපි සීසන් කරගන්න ඕනේ. මේක විනාඩි 10ක් විතර සීසන් කරලා තිබ්බනම් හරි. අපි මිරිස් කුරු ටිකකුයි අපි ලාංකි කියවනේ ඉතින් සැරට ගන්නවනේ කහ ටිකයි. ගම්බිරිස් ටිකකුයි ලුණු කුරු ටිකකුයි දාලා මේක සීසන් කරගෙන අපි විනාඩි 10ක් විතර තියමු. මම හිතනවා ඔයගලන්ට පැහැදිලිව මේක පේනවා ඇති කියලා. මේ විදිහට තමයි එන්නේ. අපි මේක විනාඩි 10ක් විතර තියලා අපි මේක ඩීප් ෆ්‍රයි කරලා ගන්නවා. අපි බලමු ඊළඟ ස්ටේජ් එක කොහොමද කරන්න කියලා. යාළුවනේ අපි මාළුවක සීසන් වෙන්න දැම්මා. දැන් අපි පොඩ්ඩක් මේ වෙජිටබල්ස් ටික පොඩ්ඩක් කපා ගමු. අපි දැන් ටෙවල් යන්නේ ගහන්න. එහෙනම් ටිකක් ලොකු කෑලි තමයි අපි කපා ගන්නෙ. ලුණු ටිකක් ලොකු කෑලි තමයි අපි කපා ගන්නෙ. දැන් බලමු මාළුවක ෆ්‍රයි කරගන්නවා. ෆ්‍රයි කරගෙන කොහොමද ඒක ගන්න කියලා. අපිට අග්ගල ඔයිල් එක දාගත්තා. මේ හුලගත් එක පොඩ්ඩක් අපිට අපස්ථාවක් තියෙනවා. ඒ වුණාට ප්‍රශ්නයක් නැහැ. අපි කරන්න බලමු. ඔයිල් එක දාගත්තා. සාමාන්‍යයෙන් අපි පොල්කල් බෝතල් භාගයක් විතර වගේ තමයි දාගත්තේ. අපි ග්‍රෑම් 300ක් විතර ගත්තා මාළු ටික. රත් වෙලා තියෙන්නේ මේ කොයි විදිහට පුපුරලා පණිත් දන්නේ නැහැ ඒකට. බලමු දාලා අපි. තියෙන්නේ හොඳට මේක ඩීප් ෆ්‍රයි කරගමු මාළු එක අපි. උලක තමයි ප්‍රශ්නේ. අපි දැන් මේක ඩීප් ෆ්‍රයි කරගෙන අපි යනවා පොඩි හෙවණකට. ඊට පස්සේ අපි බලමු ඊට ටික කොහොමද කරන්න කියලා. අපිට නම් සුපිරි සුවඳක් එනවා. ඕගොල්ලෝ ගෙදර හදලා බලන්න කොහේ ඩ්‍රිප් එකක් ගියාම මේක දැන් අපි සාමාන්‍යයෙන් විනාඩි 10ක් විතර වගේ දෙපැත්ත දාලා ටිකක් හොඳට කර වෙන්න ඕනේ. කරුණාට පස්සේ අපි මේක බා ගන්නවා. අපි බලමු ඊළඟට මේ අපි මාර්ගහත් හැටි ගිහිල්ලා වීඩියෝ එකේ ඊට ටික කරමු. යාළුවා මේ ලොකේෂන් එකට ආව තෙල් ටිකක් දාගත්ත පෑන් එකට මේ අපි ටක් ගාලා පොඩි සෝස් එකක් හදාගෙන ඒකට මික්ස් කරගමු. බලමු අපි ෆිෂ් එක කොහොමද කරගන්නේ කියලා. මේකට අපි රම්පේ කරපිංචා මුරුදු ටිකක් දාගන්නවා. රම්පේ කරපිංචක් දාගන්නවා. ඊට මේකට අපි සෝස් ටිකක් දාගන්නවා. මේ සෝස් එකට අපි වතුර ටිකක් ඇඩ් කරගන්නවා. ඒකෙන් තමයි මේක හැදිලා ලස්සනට එන්නේ. right? මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. මේකට අපි සෝයා සෝස් ටිකක් දාගන්නවා. ඒ වගේම කෑලි මිරිස් ටිකක්. මේකට අපි ගම්බිරිස් ටිකක් දාගන්නවා. ඊට පස්සේ අපි මේකට මාළු ටික දාගන්නවා. මම හිතනවා ඔයගලන්ට පැහැදිලිව පේනවා කියලා. මෙන්න මේ වගේ කන්සිස්ටන්ට් එකකට ආවනම් හරි. ඒත් එක්කම අපේ කපාගත්තු එළවලු ටිකත් අපි දානවා. පොඩක් කැරට් ටික තඹගෙන ගත්තේ. ඒ හින්දා ගොඩක් වෙලා කුක් වෙන්න ඕනේ නැහැ මේක.
අපි බලමු අන්තිමට කොහොමද මේක ප්ලේට් වෙන්නේ කියලා. කියන විදිහට තමයි. හරි යාළුවනේ අපි දැන් මේ කුක් කරගෙන ඉවරයි. අපි මේක විනාඩි 2-3ක් තියාගත්තා. කැරට් ටික නම් අපි තඹ ගත්තා. අනිත් ටික දැන් ගාලා ඉවරලා තියෙනවා. අපි බලමු මේක ප්ලේට් කරගන්න කොහොමද කියලා. යාළුවනේ මේක තමයි අද අපේ ෆයිනල් ඩිෂ් එක. අද අපිත් එක්ක ඉන්නවා දුලා. ඒතර අපේ දර්ශන මල්ලි. දුලා පොඩ්ඩක් කාලා බලන්න කොහොමද කියලා. Thank you. බලමු අපි රහ කොහොමද කියලා. නියමයි. අඩේ හරි.